මොනවද ඔය වාඩි වෙලා කල්පනා කරන්නේ? බෙහෙත් පෙත්ත බීලා පොඩ්ඩක් හාන්සි වෙලා ඉන්නවා. මට බෙහෙත් බොන්න බෑ. අපරාධේ මට ඒවා නොකර ඉන්න තිබුණේ. මොනවද නොකර ඉන්න තිබුණේ? කූල් බිව්වා, අයිස්ක්‍රීම් කෑවා, ජම්බු කෑවා, අවුවේ ගියා. ෆෑන් එක දාගෙන එළි වෙනකම්ම හිටියා. රෑට නෑවා. අයියෝ. ඒ ටික විතරක් නෙවෙයි. තමුසේ තව එක දෙයක් නොකර හිටිය නම් ලෙඩ වෙන්නේ නෑ. ඇයි ඒ? මොකක්ද මට මග ඇරුණ එක? මම කට කැඩෙනකන් කිව්වා පරිස්සම් වෙන්නේ කියලා. තමුසේ මොකද්ද කිව්වේ? බෙහෙත් තියෙනවා කිව්වා, අවුලක් නෑ කිව්වා. දැන් හරිනේ. මම හිතුවේ විටමින් C බිව්වට පස්සේ හොඳ වෙයි කියලා. ඩොක්ටර් දෑත බදලා බෙහෙත් දෙයි කියලා හිතුවේ නෑ. මට හිතෙනවා දෑත බදලා ඔළුවට එකක් දෙන්න. එතකොට නම් හරියාවි.